ඉතින් අපි මේ ආයතනයේ අපි මේ වැඩ කරන්න අංශ 7ක් තියෙනවා. ආයතනයේ අංශ 7ක් තියෙනවා. ඒ ප්‍රධාන අංශය තමයි බාහිර සේවාංශය. බාහිර සේවාංශය කියලා කියන්නේ අපේ ඕගොල්ලන්ගේ මේ සමාජයත් එක්ක එකතුලා කමියුනිටියත් එකතු වෙලා මේ මත්ද්‍රව්‍ය නිවාරණ පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ලංකාවේ තත්ත්වය බැලුවොත් ඒ වගේම තත්ත්වයක් තියෙන ලංකාවේ. අපේ ලංකාවේ පරිශ්‍රණාංශයෙන් අපේ පරිශ්‍රණාංශයෙන් ප්‍රතිඵල අනුව මේ අපිට කොටේ දුරු කරලා තියෙනවා. ඒකේ විදිහට අත්අඩංගුව වල ගැනීම විතරක් තියෙනවා 2,48,000ක් මේ සියලුම මත්ද්‍රව්‍ය 2,48,000 අත්අඩංගුව වෙනවා. එතකොට තව මේකේ හැංගිච්ච මිනිස්සු වගේක් ඉන්නවා. අපිට බාගන වැඩි ප්‍රමාණයක් ඉන්නවා. අපිට ප්‍රතිකාර ලබන ප්‍රමාණයක් ඉන්නවා. ඒ 2027 2,24,500 ප්‍රමාණයක්. ඒක 2020 97,411. ඉතින් පොඩ්ඩක් බලන්න අපි කොච්චර නැග්මක් තියනවද කියලා ප්‍රමාණිකව නැගිලා තියෙනවා. ඉතින් ඒවා වළක්වන්න තමයි අපි මේ උත්සාහ කරන්නේ මේ මත්ද්‍රව්‍ය වලින් අපට වෙන විනාශය අවම කරගන්න. ඒ වගේම අපි අපේ මේ ඉලක්කය තමයි ඉතින් මේ දැක්වූ සහයෝගය සම්බන්ධයෙන් මම නැවතත් ස්තුතිවන්ත වෙනවා සියලු දෙනාටම. ඒ වගේම අපි ඔක්කොම එකතු වෙලා මේ රටේ මේ මත්ද්‍රව්‍ය විශ්ලේෂණය නැති කරගන්න එක්සත්ව එක්සිත්ව එකතු වෙලා වැඩ කරමු කියලා ඉල්ලීමක් කරමින් අපි 1927 කියලා ශනික දුරකථන අංකය මේ බෝඩ් වල තියෙනවා. ඒ දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලෝ ඕනම භාෂාවකින් කියන්න පුළුවන් මොන හරි දෙයක් තියෙනවා නම් ඇබ්බැහි වෙච්ච බුද්ධිලෙක් ඉන්නවා නම් වෙනතරතුරක් හරි දෙන්න පුළුවන් නම් එතන දෙන්න අපේ රාෂ්ට්‍රභාවය ආරක්ෂා කරලා අපි ඕන වෙලාවක 24 මේ ක්‍රියාත්මක වෙන නම්බරයක් ඒ නම්බරයට දැනුවත් කරන්න ඒ වගේම අපි උතුරත් මට මේලා මතක් කරනවා නම් උතුරු පළාතේ උඩු සුදාන් ප්‍රදේශයේ මේ වගේ දෙයක් ආරම්භ කරන්න සැලසුම් කරලා තියෙනවා මේ මාසයක් දෙකක් ඇතුළත சொல்வார்கள். இங்கே போதைப் பொருள் என்று சந்தேகப்படக்கூடிய விடயங்களை அல்லது குறிப்பிட்ட போதைப் பொருட்களை பரிசோதித்து குறிப்பிட்ட அந்த விடயத்திலே போதைப் பொருட்கள் இருக்கிறதா எந்த அளவு இருக்கிறது போன்ற சகல விடயங்களையும் பெற்றுக்கொள்ளக்கூடிய ஒரு விடயம் இடம் இருக்கிறது. நிச்சயமா எங்களில் இருக்கக்கூடிய பலருக்கு இருக்கக்கூடிய ஒரு சந்தேகம் ஒருவர் போதைப் பொருள் பயன்படுத்துகிறாரா என்பதை எவ்வாறு கண்டுபிடிப்பது என்பது அவருக்கான சிறுநீர் பரிசோதனையும் அந்த இடத்திலே செய்யக்கூடிய சந்தர்ப்பம் இருக்கிறது. இவ்வாறு பல்வேறு பிரிவுகளாக உருவாக்கப்பட்டு அந்த ஒவ்வொரு எல்லா பிரிவுகளும் இணைந்து இலங்கையிலே போதைப் பொருளுக்கான கேள்வியை கட்டுப்படுத்தக்கூடிய நிலைமையை தான் நாங்கள் செய்து கொண்டிருக்கிறோம். அதில் இருக்கக்கூடிய இன்னும் ஒரு மிக பிரதானமான பிரிவு தான் சிகிச்சை பிரிவு. நிச்சயமாக போதைப் பொருளை விட்டு மக்களை வெளியில் எடுக்க வேண்டுமாக இருந்தால் அவர்களுக்குரிய சிகிச்சை வழங்கப்படல் வேண்டும். அந்த சிகிச்சைக்கான பிரிவின் கீழ் தான் இந்த நிலையம் ஆரம்பிக்கப்பட்டிருக்கிறது. உண்மையாக 2025ஆம் ஆண்டு இந்த நிலையம் ஒரு முழு தங்கியிருந்து சிகிச்சை பெறக்கூடிய நிலையமாக ஆரம்பிக்கப்பட நாங்கள் முயற்சி செய்தாலும் இப்போது ஒரு கவுன்சிலிங் சென்டராக ஒரு டிராப்பிங் சென்டராகத்தான் இது ஆரம்பிக்கப்படுகிறது. மிக குறுகிய காலத்துக்குள் இது ஒரு நிரந்தரம் 20 பேருக்கு உட்பட்டவர்கள் தங்கி சிகிச்சை பெறக்கூடிய ஒரு நிலையமாக இந்த நிலையம் மாற்றப்பட இருக்கிறது. அதே போல இந்த நிலையத்தை உருவாக்குவதற்காக வேண்டி நாங்கள் 2025ஆம் ஆண்டு ஆரம்பத்திலே மாவட்ட செயலாளர் அந்த நேரத்தில் இருந்த மாவட்ட செயலாளர் அவர்களிடம் நாங்கள் கதைத்திருந்தோம். அதுக்கு பின்னர் பல்வேறு ஏற்பட்ட பிரச்சனைகள் காரணமாக இந்த வேலை இருமுறையாக இன்று அது சாத்தியப்பட்டிருக்கிறது. இதை சாத்தியப்படுத்துவதற்காக உண்மையாக இந்த இடத்திலே அபிவிருத்தி உத்தியோகத்தர்களாக இருக்கலாம், அதே போல ஊர் மக்கள் ஏனைய அரசியல் தலைமைகள் சகலரும் ஒன்றுபட்ட காரணத்தால் தான் இன்றைக்கு இதை நாங்கள் இந்த அளவு சாத்தியமாக ஒரு நல்ல ஒரு நிகழ்ச்சியாக செய்யக்கூடிய சந்தர்ப்பம் ஏற்பட்டிருக்கிறது. எனவே நிச்சயமாக நான் உங்களுக்கு அதற்காக வேண்டி நன்றியை தெரிவித்துக் கொள்கிறேன். தேசிய அபாயகர ஊடகங்கள் கட்டுப்பாட்டு சபையினுடைய தவிசாளர், எங்களுடைய கௌரவ அமைச்சர், பிரதி அமைச்சர், அதே
அதே போல அமைச்சருடைய செயலாளர் உட்பட தேசிய அபாயகர ஊடகங்கள் கட்டுப்பாடு சபை சார்பாக நான் உங்கள் அனைவருக்கும் அந்த நன்றியை தெரிவித்துக் கொள்ள விரும்புகின்றேன். இன்று காலையிலே நான் கேள்விப்பட்ட ஒரு விடயம், இந்த பிரதேசத்தை விட்டும் போதைப் பொருளை ඇරෙස්ට් වෙනවා කියලා කියන්නේ එතන තියෙන සීමා සහිත ගානක්. පොලිසිය හැමෝම ඇරෙස්ට් වෙන්නේ නැහැ. පොලිසියට හැමෝම ඇරෙස්ට් පර්සන්ස්ලා මේ බණකල පොලිසිය ඇතුලේ හරියටම ගාන කියන්න බෑ. ඇත්තටම අභාවිතයට ඇබ්බැහි වෙච්ච සංඛ්‍යාව. එතකොට 2000 ගණක් අතරකට පත්ලා කියලා කියන්නේ අපි දිස්ත්‍රික්කයක් විදිහට අදාළ පරිපාලන නිලධාරීන් ඇතුළු සිවිල් සංවිධාන සියලුම ආයතන එකතු වෙලා මෙන්න මේ ප්‍රශ්නය අවම කරන්න අපි කටයුතු කරන්න ඕනේ. ඒ සඳහා අන්තරායතර ඖෂධ පාලක ජාතික මණ්ඩලයේ විදිහට අපි සභාපතිතුමා, අධ්‍යක්ෂකතුමා ප්‍රදාන අපි සියලුම කණ්ඩායම ඔබ වෙනුවෙන් සහාය දක්වන්න කටයුතු කරනවා. අතරම මේ අද දවසේ මේ විවෘත වෙන්නේ ලංකාවේ පළවෙනි අන්න ඒ හැම සපෝට් එකක්ම අරගෙන තමයි අපි එක පුද්ගලයෙක් වෙනස් කරන්න උත්සාහ කරන්නේ. එක පුද්ගලයෙක් වෙනස් කරන්න මේ හැම එකක්ම මෙතන තියෙනවා. එතකොට මෙතෙන්ට එන පුද්ගලයාට පුළුවන් උපදේශන සේවාවන් ලබා ගන්න. ඒ වගේම එයාට කැමැත්තක් තියෙනවා නම් නේවාසික ප්‍රතිකාරයට යන්න පුළුවන්. අපේ මාස 3ක ප්‍රතිකාර මධ්‍යස්ථාන තියෙනවා. නොමිලේ කරන ඒ මධ්‍යස්ථාන වලට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් කණ්ඩායම් එකතු වෙලා මෙතන අපි කියනවා self help group කියලා. ඒ වගේ groups වලට එකතු වෙලා මේ දැනුම හුවමාරු කරගෙන අධ්‍යක්ෂින් බෙදාගෙන අපි මේක කොහොමද වෙනස් වෙ යුත්තේ, අපි කොහොමද වෙනස් වෙන්නේ කියන එක මේ කරන්න ඕනේ. ඒතර මේක මේ දවසින් දෙකකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් කෙනෙක් හිතන්න පුළුවන් මම අද ගියා මට මේකෙන් මේ දැන් අවුල මට සනීප නෑ මට මේක හරියන්නේ නෑ කියලා. එහෙම හිතන්න එපා. මොකද මෙතන සමාජලාවට අපිට සතියේ දවසක් දෙකක් තුනක් එන්න වෙයි. කැමැත්තෙන් එන්න. දෙමළ භාෂාවෙන් ඕපන් කරන rehabilitation center there. Yeah. Well, entire world, I think this is not in our area. Entire long term මේක බලන්න කියලා ලංකාවේ rehabilitation center කියන එක අපි ඇත්තටම සතුටු වෙනවා. මේක පොටක් ප්‍රමාද වුණා. මොකද අපේ මේ ඊටම ඕගලන්ට දෙන්න පරි ප්‍රමාදයක් වුණා. අපේ ලේකම්තුමා මුසම්මිල් ඉන කාලේ මේක අපිට දෙන්න කියලා ඉල්ලා සිටිනා. ඒ වුණාට ඒක දෙන්න බැරුණා. මොකද මේකෙන් දීප පොඩි මොකද මේකේ තියෙන ඉම්පෝටන්ස් එක කවුරුත් දැනගෙන හිටියේ නැහැ. ඒකින්ද ඒ කලින් හිටපු අපේ සභාපතිතුමා මේක දුන්නේ නැහැ. මම ඇතුළේ අපේ සභාවේ මෙම්බර්ස්ලා මේකට විරුද්ධව අපි මේක දෙන්නේ නැහැ කියලා අත උස්ස කට්ටිය තමයි මමත් එක්ක. ඊට පස්සේ ඒ දවස ඒක මම හිතන මාස 5කට ඉස්සර මේ සිද්ධියක් වුණා. ඊට පස්සේ ඒ දවස හවස අපේ මුර්ෂිද් කියලා මෙහි ඩීෝ. එයා තමයි මේ අපි ඔක්කොම මෙතන හිටියට එයාගේ මේ මානසික මේ මෙතන තියෙනවා මුර්ෂිද් කියලා. ඒ මල්ලි එයා තමයි ඩීෝ ඉන්චාර්ජ් මේකට. එයා තමයි අපි ඔක්කොම මෙතන ඉන්න කාරණාව එයා තමයි. එයා කිව්වා මේ ඒ අවශ්‍යවිල්ල අයියා ඔයා මේකට අත උස්සුවේ අපිට මේක ඕනේ නේ මේක ඉම්පෝටන්ට් එක දන්නවද කියලා. මම කිව්වා මේ දෙයක් මම well began is half done ன்னு சொல்லுவாங்க. அதாவது விஷயத்தை சரியா தொடங்கிட்டாலே பாதி வேலை முடிஞ்ச மாதிரின்னு சொல்லுவாங்க பழமொழியில. எந்த ஒரு விடயம் சரியா ஆரம்பிக்கப்பட்டா அதுக்கான பலனை நாங்கள் அடையாளம். இந்த நிகழ்வு அந்த மாதிரி ஒரு நிகழ்வாக இருக்கணும். நான் இதை பிரார்த்தத்துக்கு வருகிறேன். உலகம் முழுக்க இருக்கக்கூடிய ஒரு சவால் போதைகின்றது. இலங்கைக்கு மட்டுமில்லை, அதில் அதிகம் பாதிக்கப்பட்ட ஒரு டிஸ்ட்ரிக்ட் நாங்கள் இருக்கிறோம். கிட்டத்தட்ட முத்துவில் தொடங்கி வாகை வரைக்கும் எனக்கு அடிக்கடி இப்போ வந்தாலும் வாட்டர் பேஷன்ஸ் இருக்கிறாங்க. போதையால் பாதிக்கப்பட்ட தமிழ் மொழி மூல ஒரு சிறந்த வளவாளராக இருப்பது எங்களுக்கு இந்த மாவட்டத்திலே இந்த பிரச்சனைகளை கையாள்வதற்கும் அதனை நெறிமுறைப்படுத்துவதற்கும் ஒரு சிறந்த வழிகாட்டியாக இருந்தது. உண்மையாக எங்களுடைய மாவட்ட பிரதேச மட்ட போதைப் பொருள் தடுப்பு குழு கூட்டங்களிலே இந்த விடயங்கள் பல்வேறு தடவைகளிலே முன்வைக்கப்பட்டு அதற்கான தீர்வுகள் என்ன தேடி அங்கலாய்த்த ஒரு சந்தர்ப்பங்களும் இருக்கின்றன. அந்த வகையிலே தான் நாங்கள் இந்த மாவட்டத்தின் இலங்கையின் ஒரு தமிழ் மொழி மூல மைய
மையமாக இன்று இது உதயமாகின்றது. குறிப்பாக எங்களுடைய மாவட்டத்தை பொறுத்தளவிலே சைக்கோ சோஷியல் வெல்பீயிங் சம்பந்தமான பாரிய ஒரு வளம் இருக்கின்றது. மாவட்டத்திலே பல உளவள துறையிலே பேர் போன வைத்தியர் குழாம், அத்தோடு கூட சுனாமி மற்றும் ஈஸ்டர் தாக்குதல் காலப்பகுதியிலே